විදුලි බිල වැඩිකිරීමට ලංකා විදුලි බල මණ්ඩලයේ ඉල්ලීම මත මහජන උපකිතා කොමිසම ක්‍රියා කරන බව ප්‍රකාශ වෙලා තියෙනවා. මේ අනුව ගෘහස්ත පාරිභෝගිකයින් සඳහා සමස්තයක් හැටියට 95%කින් ඒ කියන්නේ දෙගුණයකින් පමණ විදුලි බිල වැඩිවීමට නියමිතයි. ඒකක 30ට අඩු ඒ කියන්නේ ඉතාමත්ම අඩුවෙන් විදුලිය පාවිච්චි කරන කණ්ඩායම සඳහා ඒක 164ක පමණ ප්‍රමාණයක්. ඒ වගේම ඒකක 180ට වැඩියෙන් ඉහළ ගණයේ විදුලි පරිභෝගිකයන් සඳහා 175ක පමණ වැඩිවීම. ඒ වගේම වාණිජ ස්ථාන සඳහා වැඩිවීම 137ක්, කර්මාන්ත සඳහා 86ක්, ඒ වගේම හෝටල් වලට 167ක්, ආණ්ඩුවේ ආයතන සඳහා 90ක්, ආගමික මධ්‍යස්ථාන සඳහා වැඩිවීම 489ක් හැටියට නම් වෙලා තිබෙනවා. මේක තමයි දැනට ඉදිරිපත් වෙලා තිබෙන සූත්‍රය. මේ ගැන කියන්න තියෙන්නේ වසර 10කින් පමණ විදුලි බිල වැඩි වෙලා නැහැ. විදුලි බල මණ්ඩලය ඉන්ධන බිල ඉහළ යාම ආදිය නිසා පාඩු ලබන බව ඇත්තක්. නමුත් මේ සඳහා මහජන උපයෝගිතා කොමිසම රැස් කරපු අවස්ථාවේදී මම බොහොම පැහැදිලිව ප්‍රකාශ කළා මේ මිල වැඩිවීම තීරණය කිරීමේදී එක සමාජ සාධාරණත්වයේ මූලධර්ම පාවිච්චි කරන්න කියලා. ඒ කියන්නේ අඩුවෙන් විදුලිය පරිභෝජනය කරන අය මේ සමාජයට කරන්න ලොකු සේවයක්. අද තියෙන විදුලි ඉල්ලුමත් එක්ක බැලුවාම වැඩි ඉල්ලුම තියෙන අය පාලනය වෙන විදිහට වැඩි ඉල්ලුම තියෙන අයට බර තබන විදුලි වැඩිවීමක් සිදු කරන්න කියන එක. දෙක, අද ආර්ථික අර්බුදයේ හමුවේ විදුලි ඉල්ලුම තා බරපතල විදිහට කඩා වැටලා තියෙනවා. ඇත්තටම මේ වර්ෂාසහගත තත්ත්වයත් එක්ක ගල්ලඟුරු සහ ජල විදුලියෙන් පමණක් විදුලි සැපයුම ලබා දෙන්න පුළුවන් මට්ටමකට 20ක් 25ක් අතර ප්‍රමාණයකින් විදුලි ඉල්ලීමේ කඩාවැටීමක් අපිට පේන්න තියෙනවා. මේ තත්ත්වයේ යටතේ ඒ කඩාවැටීමට හේතු වෙලා තියෙන්නේ කර්මාන්ත හා සේවා ක්ෂේත්‍රවල ඇති වෙලා තියෙන ආර්ථික ගරාවැටීම. දැන් මේ විදිහට මේ කර්මාන්ත සඳහා 186කින් මේක වැඩි කළාට පස්සේ ඒ ක්ෂේත්‍රවලට ඉතාම බරපතල ප්‍රශ්නයක් උදා වෙනවට සැකයක් නැහැ මේක. ඉතින් ඒ නිසා මේ පවතින ආර්ථික තත්ත්වයේ හමුවේ ඒක එච්චර යුක්තිසහගත තත්ත්වයක් වෙන්නේ නැහැ. ඉතින් මං හිතන්නේ මේ සම්බන්ධයෙන් තවත් තියෙන වැදගත්ම කාරණය තමයි විදුලි බල මණ්ඩලයේ කාර්යක්ෂමතා කඩයි. විදුලි බල මණ්ඩලයේ පවතින අකාර්යක්ෂමතාවේ දූෂණය වැනි කාරණා සම්බන්ධයෙන් අවශ්‍ය මූලික ඇගයීම් පද්ධතියකින් තොරව විදුලි බල මණ්ඩලයේ සියලුම වියදම් ජනතාව මත පැටවීම යුක්තිසහගත වෙන්නේ නැහැ. ඒ නිසා විදුලි බල මණ්ඩලයේ කාර්යක්ෂමතා කඩයිම් වලට සමානව තමයි ඒක සිදු කළ යුත්තේ. අපි 2015දී අවසාන වතාවට ලංකා විදුලි බල මණ්ඩලය ලාභ උපයන ස්ථානයක් බවට පත් කළා. ඒ වගේම විදුලි බිල අඩු කළා. ඒ වගේම විදුලි බිල සඳහා මාස 6න් 6ට විධිමත් මිල සූත්‍රයක් හඳුන්වා දීමක් කළා. ඒක ක්‍රියාත්මක කළේ නැහැ. ඒ නිසා මේ අවස්ථාව විධිමත් මිල සූත්‍රයකට අනුව ලංකා විදුලි බල මණ්ඩලයේ කාර්යක්ෂමතා කඩයිම් සකස් කරගනිමින් මේ කටයුත්ත කරන්න ඒ සඳහා දැන්ටමත් අවශ්‍ය කරන කාර්යක්ෂමතා කඩයිම් එහෙම නැත්නම් කී පර්ෆෝමන්ස් ඉන්ඩෙක්ස් කියන ඒවා අපි අඳුන්ලා දීලා තියෙනවා විදුලි බල මණ්ඩලයේ 2015දී. ඒ අනුව ක්‍රියා කිරීම අත්‍යවශ්‍යයි. නැත්නම් මේ විදුලි බල මණ්ඩලයේ සියලුම අකාර්යක්ෂමතාවයන් දූෂණයන් ජනතාව පිට පැටවීම තමයි මේ ආකාරයට සිදුවන්නේ. මහජන උපයෝගිතා කොමිසමේ කාර්යභාරය මේකද? මෙහෙමයි, මහජන උපයෝගිතා කොමිසම 2002 ඇති කළේ ලංකා විදුලි බල මණ්ඩලය කන්ටේ නීතිගත සංස්ථාව සහ ජල සම්පාදන මණ්ඩලය කියන රජයට අයත් උපයෝගිතා ආයතන අපි කියන පබ්ලික් යුටිලිටීස් මේවා පිළිබඳ නියාමන ආයතනයක් හැටියට. ඒකට හේතු වුණේ මේ ආයතන කලින් සම්පූර්ණ රජයේ අයිතියේ තිබියදී මේ ආයතන කොටස් වලට කඩන්න තීරණයක් එවකට වෙච්ච රජය ගත්තා. යනු ලංකා විදුලි බල මණ්ඩලයේ කොටස් 6කට කඩන්න තීරණය කළා. කන්ති නීතිගත සංස්ථාවේ බෙදා හැරීම් ක්ෂේත්‍රයේ කොටස් 3කට කඩන්න තීරණය කළා. ඒ වගේම ජල සම්පාදන මණ්ඩලයටත් එවැනි යෝජනාවක් තිබුණා. ඉතින් ඒ නිසා මහජන එවැනි තත්ත්වයක් තුළ පෞද්ගලික අංශයේ අයත් මේ යම් විදිහකට මේ ක්ෂේත්‍රවල ජලය, තෙල් හා විදුලිය සැපයීම් කරනවා නම් ඒගොල්ලෝ නියාමනය කරන්න ඕන. ඒ සඳහා තමයි මහජන උපයෝගිතා කොමිසම මතු වුණේ. නමුත් අනික් ආයතන කිසිවක් මහජන උපයෝගිතා කොමිසමට ඉඩ දෙන පරිද්දෙන් තමන්ගේ අනපනත් වෙනස් කළේ නැහැ. විදුලි බල මණ්ඩලයේ පමණක් 2009දී තමන්ගේ අනපනත් වෙනස් කරපු නිසා දැන් විදුලි බල මණ්ඩලයේ අය ක්‍රමය, ඒ වගේ විදුලි බල මණ්ඩලයේ ගාස්තු වගේ දේවල් සම්බන්ධයෙන් මහජන උපයෝගිතා කොමිසමේ අනුමැතිය ලබා ගැනීම නීත්‍යානුකූල ප්‍රතිපාදනයක්. දැන් මේ විශේෂයෙන් දැන් අපි දැක්කා අද මාසකට කිව්වා වසර අවසානයේදී විදුලි බල මණ්ඩලයේ සේවකයන්ට දීමනා හැම දෙන්න බෑ, ලාභ උපයන ආයතනයක් නොවන විදියට
මෙහෙමයි විදුලිබල මණ්ඩලයේ සේවකයෝ වැඩි බව සම්පූර්ණ ඇත්ත. විදුලිබල මණ්ඩලයේ ඇතුළු ආයතනයක සේවකයන් සමග ගිවිසුමක් තිබෙනවා. ඒ ගිවිසුමට අනුව වසර 3කට සැරයක් උද්ධමන අනුපාතිකයට අනුකූලව පඩි වැඩිවීම සිද්ධ වෙනවා. දැන් තියෙන රටේ උද්ධමනයට අනුව නම් පඩි වැඩිවීම කරන්න ගියොත් ඒක මේ වයදල පඩි කීප ගුණයකින් වැඩි කරන්න වෙයි. ඒ තත්ත්වයන් ගැන දැන් අලුතෙන් ඇත්තටම සලකා බලලා සේවක පාර්ශවයත් එක්ක යම් එකඟතාවයක් ඇති කරගත යුතු වෙනවා. ඒ වගේම ලංකා විදුලි බල මණ්ඩලයේ ආසියානු සංවර්ධන බැංකුවේ ආධාර මත කොටස් කීපයකට වෙන් කිරීමේ ප්‍රායෝගික වෑයමක් දරමින් ඉන්නවා. මේ තියෙන අකාර්යක්ෂමතාවයන් හා තත්ත්වයන් 2002 තිබිච්ච තත්ත්වනේ දැන් අවුරුදු 20කට පස්සේ තියෙන්නේ. ඒ නිසා ඒක මේකට පිළියමක්ද කියන ප්‍රශ්නෙත් මම හිතනවා දැන් මතුවෙලා තියෙනවා. ඔබතුමාට ඉන්න කියලා කිව්වනේ ජනාධිපතිවරයා හම්බ වෙන්නත් එන්න කියලා රැසීමක් එහෙම තිබුණේ සර්වපාක්ෂික වෙනස් පොඩ්ඩක් කතා කරමු කියලා. දැන් ඔබතුමාගේ මොකක් හරි හිතේ වෙනසක් වෙලා තියෙනවද? මොකද දැන් යම් කිසි විදිහට ඔබතුමාට චෝදනාවක් ආවා. පහුගිය අරගලේ කාලේදී මේක ඊට පස්සේ 43ක් ඉන්නවා කියන චෝදනාවක් ආවා. දැන් ඒක නිකන් නොකිය නොකිය නිකන් ඔබතුමාට තර්ජනයක් එහෙම නැත්නම් ඔබතුමා වෙනම ක්‍රමයකින් ආණ්ඩුවට පොළඹවා ගැනීම සිදු වෙලා තියෙනවද මේ මොහොතේ මොකක් වෙලා? නෑ, අපේ ස්ථාවරය අපි බොහොම පැහැදිලිව කිව්වා. අපි සර්වපාක්ෂික ආණ්ඩුවකට එකතු වීම සඳහා වෙන තත්ත්වයන් අපි පැහැදිලි කළා. ස්ථාවරයේ කිසිම වෙනසක් නෑ. අපි බලාපොරොත්තු වෙනවා පාර්ලිමේන්තුව තුල ඉදිරි කාලයේදී අධීක්ෂණ කමිටු ඒ වගේම තවත් අනු කමිටු ආදී පත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ කමිටු වලට අපේ සේවය ලබා දෙන්න අපි විශේෂයෙන්ම කෝප් කමිටුවේ පසුගිය කාලේ අපි මේ රටේ අර්බුදය පිළිබඳ ඉතාමත්ම මැනවින් ඒ කමිටුවේ අපේ සේවය ලබා දුන්න බව මේ රටේ ජනතාව දන්නවා. දැන් සාමාන්‍ය අර උපහරණයක් තියෙන ඔබතුමා අහලා තියෙන කැහි ගෑනි දීලා හොටු ගෑනි ගත්තා වගේ කතාවක් කියලා අපේ රටට ඒ වගේ දෙයක්ද වෙලා තියෙන්නේ සමහරු කියන විදියට? දැන් ඇත්තටම මේ වෙලා තියෙන ප්‍රශ්නේ මේ ආර්ථිකය කැහි හොටු සෙම සියල්ලෙන්ම ආසාදිත වෙලා ඉන්නේ. ඉතින් මේක බදාගන්න හැමෝටම ඒ ලෙඩේ බෝ වෙනවා. ආර්ථිකය බිඳ වැටලා තියෙන්නේ හොඳට. ආර්ථිකය කඩා වැටිලා තියෙන නිසා හැම ආකාරයකම ලෙඩ බෝ වෙලා තියෙන නිසා ඒකේ ආණ්ඩුකරණයට මැදිහත් වෙලා හැමෝටමත් එක්තරා විදිහකට ඒ ලෙඩ බෝ වෙනවා. ඉතින් කොහොමද දැන් මේ අපි දකිනවා ඊයේ පෙරේද දවස් ටික දෙක තුනින් වගේ අරගලයේ සම්බන්ධ යාමම් සමාජිකයන් අත්අඩංගුවට ගන්නවා. යම්කිසි මර්ධනයක් ක්‍රියාත්මක වෙනවා කියන එක බැලුවාම පිටින් බැලුවාම පේනවා. විශේෂයෙන් අද නම විද සමගාමීව විශේෂයෙන් විවිධ රැස්වීම් පවා ගිය අතනිකර මර්ධනය වළක්වන්න කියලා. ඔබතුමා මොකද හිතන්නේ මර්ධනය හොඳයිද නැද්ද? නෑ, මර්ධනය කිසිසේත්ම අනුමත කරන්න බෑ. මොකද හේතුව රට බංකොලොත් කරපු පිරිසක් බොහොම පැහැදිලිව තාමත් රාජ්‍ය සේවයේ සහ විශ්‍රාම සුවයෙන් ඉඳද්දි රට බංකොලොත් කරපු පවුලක් තමන්ගේ දේපොළ විදේශ රටවල හංගගෙන තමන්ගේ දරු පවුල් විදේශ රටවල නඩත්තු කරනකොට රට බංකොලොත් වීමට එරෙහිව නැගී සිටූ පිරිස්වලට දඬුවම් දීම කිසිසේත් අනුමත කරන්න බෑ. ඒකෙන් අපි අදහස් කරන්නේ ප්‍රචණ්ඩ ක්‍රියාවල හැසිරිච්ච අය, ඒ වගේම ජනාධිපති මන්දිරය, ජනාධිපති ලේකම් කාර්යාල වගේ තැන්වල බඩු භාණ්ඩ හොරකම් කරපු අයට දඬුවම් කරන්න ඕනේ නැහැ කියන එක. නමුත් මේ ඇතිවෙච්ච රාජ්‍ය මංකොල්ලකෑම, මුළු රාජ්‍යෙම මංකොල්ල කාලා සාක්කුවේ දාගත්ත දේශපාලකයන් හා නිලධාරීන් පිරිසක් නිදැල්ලේ සිටියේදී මේ කටයුතු කිරීමට කිසිම සදාචාරාත්මක අයිතියක් ආණ්ඩුවට නැහැ. ඉතින් මං හිතන්නේ ඔබතුමාලාගේ අතේත් මම හරි ආණ්ඩු බලයක් තිබුණ නේද පහුගිය කාලේ කර ඉන්නකොට නේද ඔබතුමාලාගේ කණ්ඩායම අතේත් යන්තම් හරි. මෙහෙමයි, අපි බොහොම පැහැදිලි මේ කාරණේ පැහැදිලි කරලා තියෙනවා. අවුරුදු 74 කතා කියනවා, 77 ඉඳන් කතා කියනවා. නමුත් මම බොහොම පගකීමෙන් කියනවා මේ රට අද මේ තත්ත්වයට පත් වෙන්න ප්‍රධාන වශයෙන්ම මහින්ද රාජපක්ෂ මහත්මයාත් දේශපාලකෙක් හැටියට පීබී ජයසුන්දර නිලධාරියෙක් හැටියටත් වගකිව යුතුයි. දැන් මේ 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 අතරින් පතර ඇහෙන කතා එක බලමු. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ වර්තමාන සභාපති මෛත්‍රීපාල සිරිසේන මහතා සහ රනිල් වික්‍රමසිංහ මහතා වෙනම ගමනක් යන්න සූදානමක් තියෙන කියන කතා, පොඩි අගමැති හුවමාරුවක් වගේ දෙයක් එහෙම ගැන කතා කොහොම වේද ඒ සුසංයෝගයේ මේ මොහොතේ වෙනවා? මේමයි, කවර සුසංයෝගයක් ඇති වුණත් අවංක අභිලාෂයෙන් යුතුව කටයුතු නොකොළොත්, විවෘත භාවයෙන් යුතුව කටයුතු නොකොළොත් දැන් පවතින ආර්ථික තත්ත්වයත් එක්ක තව බරපතල තත්ත්වයකට යන්න පුළුවන්. මම නැවත අවධාරණය කරනවා මේ වසරේ පළවෙනි මාස පහ අපි අර්බුද මැදින් ගියේ, ලයිට් කපාගෙන තෙල් පෝලින් දාගෙන අපි ගියේ ඉන්දියාවෙන් අපට ලැබිච්ච දැවැන්ත ඩොලර් බිලියන 3කට අධික සහනාධාර සහ චීනයෙන් අපට ලැබිච්ච ඩොලර් බිලියන 1 හමාරක පමණ වෙන මුදල් නිසා.
දැන් මැයි මාසයෙන් පස්සේ කිසිම මුදලක් අපිට නැහැ. මේ ජූනි ජුලයි ගෙවි ගිහින් තියෙන්නේ කාගේවත් උදව්වක් නැතුව. අගෝස්තු මාසේ කියන්නේ ඒ වගේ තත්ත්වයක්. අද වෙනකොට මොකද තත්ත්වය? අද වෙනකොට ඔය QR කෝඩ් තිබුණත් නැතත් ඩීසල් පරිභෝජනය තුනෙන් දෙකකින් අඩු වෙලා. පෙට්‍රල් පරිභෝජනය තුනෙන් දෙකකින් අඩු වෙලා. ඒ කියන්නේ රටේ කර්මාන්ත සේවා ශාස්ත්‍රවල දවැන්ත බිඳවැටීමක් වෙලා තියෙන බව ඩීසල් පරිභෝජනයෙන්ම පේනවා. ඒ වගේම විදුලි පරිභෝජනය මිල වැඩි කළත් නොකළත් 25%කින් පමණ අඩු වෙලා. ඉතින් ඒක නිසා මේ රටේ මේ ඇති වෙලා තියෙන කඩාවැටීමේ වේගය ජුනි මාසෙන් පස්සේ ඉතා ශීඝ්‍රයි. ඉතාම බලගතුයි. මම මේ කතා කරන්නේ මාර්තු මාසයට සාපේක්ෂව ජූලි මාසයේ තත්ත්වය. ඉතින් ඒ නිසා මේ අගෝස්තු සැප්තැම්බර් මාසවල වෙනත් විදේශ සහායක් අපට නොලැබුණොත් මේ තත්ත්වය තවත් ශීඝ්‍රයෙන් වැඩි වෙන්න පුළුවන්. ඒක නිසා මේ පෝලිං නෑ දැන් ගෑස් ඕන තරම් තියෙනවා කියන එක අර කන්දෙන් පහළට වැටෙන අය ගත දැවටෙන මේ සීත සුළං රැලි අහෝ සැපයි කීවාසේ වෙච්ච කතාවක්. ඒ නිසා අපි මේ ගල් පොත්තේ පහළ වැදිලා හිස පොඩි වෙන්න පෙර අපි ආර්ථික කළමනාකරණයක් කරගෙන, ඒ කියන්නේ වෙනාර්ථයකින්කුත් පොඩි පැරිෂුට් එකක් හදාගෙන බිමට ලෑන්ඩ් කරේ නැත්තම් මේක චප්ප වෙලා යන්න පුළුවන්. මගේ මතකය නිවැරදි නම් ඊයේ ඊයේ දවසේ මාධ්‍ය වාර්තා කරා IOC එකට තව සෙට් 50ක් දුකේද ලංකාවේ ස්ථාපිත කරන්න අවස්ථාව ලැබෙනවා කියන කතාව. ඒකම අපි දකිනවා යම් කිසි සංවිධාන කිහිපයක් අල්ලාස්සෙකට හරි මේ පැමිණිලි කරනවා මේ බෝනස් දුන්නා කියලා, කෝටි ගානක බෝනස් දුන්නා කියලා කතාව. මේ මොකද්ද මේ වෙන්නේ? අරම මේ ආයතන 50ක් සහ උන් අධික ලාභකුත් උපයනවා. මේ ખનිජ සංස්ථාව මෙහෙම පාඩුව ගන්න මොකද හේතුව? මේමයි දැනට කන්ති නීතිගත සංස්ථාව දැන් උදාහරණයකට අපේ පිරිපහදුව වැඩ කරන්නේ. ඉතින් පිරිපහදුව වැඩ කරන්නේ නැත්නම් බෝනස් ලබා දෙන එක වැඩි වැඩක්. ඕටි ඕටි සමාන අතිකාල දීමනා ලබා දීම වැඩි වැඩක්. එතකොට අනිත් පැත්තෙන් IOC සමාගම ලාභ ලැබුවයි කිව්වට ඒ ලාභ ලබන්නේ කන්ති නීතිගත සංස්ථාවට පොලු තියලා තියෙනවා. ආණ්ඩුවේ ආයතන පොලු තියලා තියෙනවා. ඊළඟ කන්තේ නීතිගත සංස්ථාවේ මූල්‍ය කළමනාකරණයක් 2020 21 නොකරපු නිසා කන්තේ නීතිගත සංස්ථාව අධික විදියට ණය වෙලා ඒ ණය වලට ගෙවන්න වෙලා තියෙනවා. ඒ වගේම පිටරටින් තෙල් මිල දී ගැනීමේදී දැන් අපි 100%ට 120%ක් අපිට ගෙවන්න වෙලා තියෙනවා. ඒ වගේම අතිවිශාල පාරිතෝෂික එහෙම නැත්නම් ප්‍රීමියම් ගෙවන්න වෙලා තියෙනවා තෙල් වලට. ඒවා ඇතුලේ වංචා දූෂණ සිදුවීම ඉඩකඩකුත් තිබෙනවා. ඉතින් ඒ නිසා මේ ප්‍රශ්න එකක්වත් මේ IOC එකට නැහැ. එනිසා ඒ අය ලාභ ලබන හැබැයි ඒගොල්ලන්ට ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද? රුපියල් වලින් තෙල් වලට ලාභ ලැබුණට ඒගොල්ලන්ට ඉන්දියන් රුපියල් කරන්නවත් ඩොලර් කරන්නවත් හැකියාවක් නැහැ. ඒ නිසා ලංකාව හා ඉන්දියාව අතර අපි කියන වෙළඳ පරතරය දැන් ඩොලර් බිලියන 4 සීමාවට ඇවිල්ලා. ඒ නිසා ඔය IOC ලාභය ගෙනියන්න ඒගොල්ලන්ට ක්‍රමයක් නැහැ. උණුසුම් පුවත් දෙසනින් දැනගන්න ලක්දෙරණ අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, වීඩියෝවට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.